හෙලෝ යාළුවනේ, ඉතින් අදත් අපි ආවේ මෙන්න මේකේ අද මුදුනටම නගින්න තමයි යාළුවනේ අද අපේ ආසාව. අපි නගින් බලමු මම වැටෙයිද මොන වගේ දේවල් වෙයිද කියලා අපි ඉදිරියට බලමු යාළුවනේ. කොහොමද යාළුවනේ එක්ස්පීරියන්ස්? ඕ තව නූලෙන් බේරුනේ. අද මට හිතෙනවා යාළුවනේ මං වැටෙන්නේ නැති වෙයි ගොඩක් දුරට යාළුවනේ. හේතුව මං අද ගොඩක් මේකේ නගින්න try කරා. try කරලා තමයි අද මං ඔයාලට මේ වීඩියෝ එක ගෙනාවේ යාළුවනේ. අපි බලමු ඉතින්. හිතෙන කිසි දෙයක් වෙන්නේ නෑනේ යාළුවනේ. අපි බලමු අද අද මට මේකේ මුදුනට නගින්න පුළුවන් වෙයිද කියලා. ඔය යාළුවනේ මං මදක් දුර වෙනකන් ආවා. මට මොකුත් වුන්නේ නෑ තව වෙනකන්. තව චූටි දුරක් නගලන් බලමු යාළුවනේ අපි. ඔය යාළුවනේ වැටුණා මම. මං කිව්වා නේද යාළුවනේ හිතන දේවල් වෙන්නේ නෑ, වෙන දේවල් හිතා ගන්න බෑ. ඔව් මගේ වාහනේ ඩැමේජ් වුණා. හොඳටම ඩැමේජ් වෙලා තියෙන්නේ. අපි ආයෙ නගින්න try කරමු. හරි යාළුවනේ ඔන්න අපි ආයෙ try කරමු නගින්න. හෙලෝ යාළුවනේ මේ ටිකේ ගොඩක් ඇඩ් එනවා. ඒකත් එක්කත් අපි ඇත්තටම මෙයාට ඩ්‍රයිව් කරන්න ඕන. අපිට තව මේක උඩ නගින ගොඩක් දුර තියෙනවා. අපි නැගලම් බලමු. කම් ඔන් යාළුවනේ ඔයාලත් පතන්න මට මේක නගින්න පුළුවන් වෙන්න කියලා. ඕ යාළුවනේ තව චුට්ටෙන් වැටෙනවා යාළුවනේ මම. යාළුවනේ අපි බලමු යාළුවනේ අද අපි කොච්චර දුරට යනකම් යයිද කියලා මේ පාර. මට එක කාසියක්වත් යන්න බැරුණා. හේතුව වාහනේ පැතරයි කියලා. කොහොම හරි ආවා යාළුවනේ ගොඩක් උඩට. අපි බලමු ඉදිරි ටිකත් මට යන්න පුළුවන්ද කියලා. ඔන්න යාළුවනේ එක කාසියක් මං ගත්තා දැන්. මගේ ඇකවුන්ට් එක දැන් බැලන්ස්. ඕ යේ යාළුවනේ මං වින් කරා යාළුවනේ. මං එකෙන් දින්නා. එස් යාළුවනේ. ඉතින් අපි අද අපේ මිෂන් එක අදට ඉවරයි. ඉතින් යාළුවනේ අපි වෙන දවසකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.